හලෝ කොහොමද? අද අපි කතා කරන්න යන්නේ මේන් එන්ජින් ඕවර්හෝල් එක ගැන. හරි එහෙනම් යපු එන්ජින් රූම්. මුලින්ම අපි බලන්න ඕනේ අපිට අවශ්‍ය ටූල් ටික තියනවාද කියලා. හැමර්, පයිප් වින්ච්, හයිඩ්‍රොලික් ජැක් and pump, racks, bucket. ස්පෙෂලි මේ අපි අවධානයෙන් ඉන්න ඕනේ අපේ ආරක්ෂාව. ඒ නිසා අපි PPE අඳින්න ඕනේ අනිවාර්යෙන්. PPE කියන්නේ personal protective equipment. Safety helmet, safety belt, safety shoes, overall. හරි. අපි එනම් මුලින්ම අපේ ක්‍රේන් එක චෙක් කරගෙන ඉමු. සේෆ් වර්ක් ලෝඩ් එක අපි දමු ටොන් 20යි කියලා. ඒක අපි ප්‍රූෆ් ලෝඩ් එකෙන් වැඩි කරනවා 125ක් වැඩි වෙන්න ඕනේ. වර්ක් ලෝඩ් එක ටොන් 20 50යි අතර නම් අපි ඒක 105කින් වැඩි වෙන්න ඕනේ. සේෆ් වර්ක් ලෝඩ් එක ටොන් 50ට වැඩි නම් 110කින් වැඩි වෙන්න ඕනේ. ප්‍රූෆ් ලෝඩ් එක. හරි. එහෙනම් අපි මුලින්ම අපේ ස්පෙෂල්ම දෙයක් වුණ මාකින් ටික ගමු. පෝට ඉන්ලට් අවුට්ලට් නම්බරින්. ටින් එයා, පයිලට් එයා, එක්සෝස් වැල්, ඉන්ජෙක්ටර් වැල්, ඉන්ලට් අවුට්ලට් වැල් ටික අපි ඔක්කොම මාක් කරගන්න ඕනේ. ඉතින් වැඩේ ඉවරයි. දැන් අපි යන් වැඩේට. මුලින්ම අපි ටර්නින් ගියර් එක එන්ගේජ් කරගන්න ඕනේ. ඉන්ඩිකේටර් කොක් වැල්ස් ඕපන් කරගන්න ඕනේ. ජැකට් පෝට ඉන්ලට් අවුට්ලට් ෆියුල් ඔයිල් ස්ටාර්ට් ඉන් එයා ඒ ඔක්කොම ටික අපි අයිසොලේට් කරගන්න ඕනේ. සිලින්ඩර් හෙඩ් එකට යන ජැකට් පෝට කූලින් ඉන්ලට් අවුට්ලට් එක ගලවලා අපි ඩ්‍රේන් කරගමු. ඊට පස්සේ අපි dismount the fuel oil pipes between fuel valves and pump. ඊට පස්සේ අපිට ස්ටාර්ට් ඉන් එයා පයිප් එකයි ස්ටාර්ට් ඉන් එයා වැල් එකයි ගලවන්න පුළුවන්. Next, dismount the drain oil pipe between the exhaust valve and hydraulic actuator. හරි දැන් අපි අපේ hydraulic pump එකයි jack එකයි අරගෙන අපි hydraulic නම් ටික ගලමු ස්ටඩ් එකේ. මුලින්ම අපි සිලින්ඩර් කවවල තියෙන protective caps ටික ගලවමු. ඊට පස්සේ අපි ස්ටඩ් එක ඇතුළටත් පුළුවන් අපිට ස්ලීව් එකක් දාන්න පුළුවන්. ඒ නැත්නම් support සිලින්ඩර් එක දාන්න පුළුවන්. අපි support සිලින්ඩර් එක ගමු. ඊට පස්සේ අපි support සිලින්ඩර් එක දාලා ජැක් එක දාලා 1500ක් විතර ප්‍රෙෂර් කරනවා. එතකොට ඒකෙන් වෙන්නේ ස්ටඩ් එක උඩට ඇදෙනවා. අපිට බලන්න support සිලින්ඩර් එක ඇතුළට අපේ අලන් කී එකක් වගේ දාලා අපේ ස්ටඩ් නට් එක ලූස් කරගන්න. ඊට පස්සේ ඔහොම ස්ටඩ් ඔක්කොම ටික අපි ගලවලා ගන්නවා. ඊට පස්සේ අපේ ක්‍රේන් එක අරගෙන සිලින්ඩර් හෙඩ් එක රිමූව් කරගෙන අපිට ක්‍රේන් එකේ උඩට අරගෙන අපිට පුළුවන් ඒක රිපෙයාර්ස් කරන්න. ඔයාලට මම සිලින්ඩර් හෙඩ් එකේ රිපෙයාර් ගැන ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. ඔයාලට මේ වීඩියෝ එක ගැන මොකක් හරි ක්වෙස්චන් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගන්න. එහෙනම් දැන් ෆියුල් පම්ප් එක ගලවගමු. මුලින්ම අපි ෆියුල් ඔයිල් සප්ලයි එකයි පයිලට් එක සප්ලයි එකයි ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන ෆ්‍රිජ් එකේ බෝල්ට් රිමූව් කරලා ෆියුල් රිටර්න් ලයින් and ෆියුල් සප්ලයි එක මේ ක්ලෝස් කරන්න. ඊළඟට ෆියුල් පම්ප් ඉඳන් ෆියුල් ඉන්ජෙක්ටර්ස් වලට ලයින් එක අපි ගලවමු. Close the balls which in the fuel pump fix on the flange barrel. Then cover the open lines with masking tape. අපිට පුළුවන් ඊට පස්සේ අපේ fuel pump එක අපේ crane එක ආධාරයෙන් අපිට උඩට ගෙනියන්න. ඊට පස්සේ අපේ ඊළඟ repair ටික අපි කරමු. දැන් අපි අපේ piston එක ගලවමු. මුලින්ම අපි cylinder line එකේ තියෙන PC ring එක ගලවන්න ඕනේ. මොකද PC ring එක තියෙනකම් අපිට piston එක TDC ගෙනල්ලා උඩට උස්සලා lifting tool එකෙන් අපිට ගලවන්න බෑ. හරි. අපි එනම් යමු පල්ලෙහාට. මුලින්ම අපි crankcase doors open කරගමු. ඕපන් කරලා සෙට් එක පල්ලෙහාට කරගෙන අපේ ස්ටෆින් බොක්ස් එක piston rod එක tightening screws and face cock pipe එක අපිට ගලව ගන්න පුළුවන්. ස්ටෆින් බොක්ස් එකේ liner screw flange එක විතරයි අපි රිලීස් කරන්නේ. Two distant pieces were mounted on the piston rod foot to protect the low scraper in and to guide the stuffing box. Next අපි piston එක TDC ගමු. අපි lifting screws ටික අපි මුලින්ම clean කරගමු. clean කරගෙන අපි lifting tool එක අරගෙන lifting tool එක set කරලා අපි piston එකට උස්සලා ගමු අපි crane එකේ. අපි දැන් අපේ cylinder line එක remove කරගමු. මුලින්ම අපි කරන්න ඕනේ අපේ ජැකට් වලට කූලින් පයිප් ටික අපි ගලව ගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් අපේ cylinder line එක lubrication වලට ඕන කරන අපේ lubrication දෙන අපේ coils line ටික අපිට ගලවන්න පුළුවන්. ඒ ගැලවුවට පස්සේ අපිට පොඩි support එකක් ඕනේ මේ මුලින්ම අපේ line එක උස්ස ගන්න. මොකද සාමාන්‍ය line එකක් ගලවන්නේ ඩ්‍රයි ඩොක් ආවට පස්සේ අවුරුදු 5කට වගේ සැරයක්. ඒ නැත්තම් වෙන හදිසි රිපෙයාර් එකක් තිබ්බොත් නම් ගලවනවා.
ඒ නැතුව අපි ගලවන්නේ නැහැ ලයින් එක. සෝ ඒක නිසා අපි මුලින්ම අපේ ජැකට් පොට පයිප් සෙට් වුණ තැන් හතරට ජැක් දෙකක් හරි හතරක් හරි තියලා අපි මුලින්ම ලයින් එක පොඩ්ඩක් උස්ස ගන්න ඕනේ උඩට. සෝ ඊට පස්සේ අපිට පුළුවන් පොඩ්ඩක් ඒක ඉස්සුනාට පස්සේ අපිට මේ අපේ ක්‍රේන් එක අරගෙන ස්ක්‍රූ දාලා හොඳට ටයිට් කරලා අපේ ක්‍රේන් එක ආධාරයෙන් ලයිනර් එක අපිට උඩට ගන්න පුළුවන්. ඕකේ ගයිස් අපි එහෙනම් අද ගොඩක් දේවල් කතා කරා. ඔයාලට මේ ගැන මොන හරි ඔයාලට මේ ගැන මොකක් හරි ක්වෙස්චන් නැත්නම් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. සෝ අපි ඊළඟට අපේ ගලවපු අපි සිලින්ඩර් ලයිනර් සිලින්ඩර් හෙඩ් ඒ ඔක්කොමල අපි කරන රිපෙයාර් එක බලමු ඊළඟ වීඩියෝ එකේ. ඕකේ බයි.